Poco M4 Pro කියන්නේ ශ්‍රී ලංකාවේ රිලීස් වෙච්ච ප්‍රයිස් එකට ගොඩක් හොඳ performance එකක් ලබා දුන්න ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් Poco ලගේ M series එකේම මේ අලුතෙන් රිලීස් වුණ Poco M4 Pro 5G කියන ස්මාර්ට්ෆෝන් එක ගැන තමයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකත් මිලට වටිනවද? එහෙම නැත්නම් අලුත් ඒගොල්ලෝ මොනවද ලබා දීලා තියෙන වගේ හැම දෙයක් ගැනම කතා කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මතක ඇතුව මේ වීඩියෝ එක skip නොකර බලන්න. එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් Poco M4 Pro කියන ස්මාර්ට්ෆෝන් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ග්‍රෑම් 195ක බරත් එක්ක මිලිමීටර් 8.8ක thickness එකක් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ design and build quality ගැන කතා කරනකොට අපිට decent sleek design එකත් එක්ක හොඳ quality materials වලින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ඒගොල්ලන් නිර්මාණය කරලා තිනවා. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට IP53 dust and splash protection එකත් ඒගොල්ලන් ලබා දීලා තිනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක Poco Yellow, Power Black සහ Cool Blue කියන පාටවල් තුනකින් මිලදී ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරනකොට අඟල් 6.6ක IPS LCD ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් තින්නේ. ඒ වගේම මෙන්න මේ ඩිස්ප්ලේ එකේ 90Hz refresh rate එකක්, Corning Gorilla Glass 3 කියන protection එකක්, nits 510ක peak brightness එකක් වගේ දේවල් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඩිස්ප්ලේ එක හරහා අපි මොකක් හරි වීඩියෝ එකක් බලනකොටත් අපිට LCD ඩිස්ප්ලේ එක තියෙන්න ඕන තරමේ හොඳ ක්වොලිටි එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකෙත් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ කලර්ස් වගේ දේවල් මෙන්න මේ ඩිස්ප්ලේ එකේ අවුලක් නැතුව අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් එක්කම අපිට normal earphones plug කරන්න පුළුවන් විදිහේ 3.5mm headphone jack එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට ස්ටීරියෝ ස්පීකර් සෙටප් එකත් එක්ක තමයි බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් මෙන්න මේ ස්පීකර් සෙටප් එක ගැන කතා කරනකොට අපිට අවුලක් නැති බේස් එකත් එක්ක හොඳ ක්වොලිටි අවුට්පුට් එකක් මෙන්න මේ ස්පීකර්ස් හරහා ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ Redmi එහෙම නැත්නම් Poco ලා දිගින් දිගටම තියාගෙන එන IR blaster කියන එකත් ලබා දීලා තිනවා. ඒ කියන්නේ අපේ TV එක වගේ දේවල් කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහේ සෙන්සර් එකකුත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට ඒගොල්ලෝ ලබා දීලා තිනවා. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට side mounted fingerprint පහසුකම තමයි ලබා දීලා තියෙන්නේ. ඉතින් මේක හරහාත් අපිට ගොඩක් ඉක්මනටම අපේ ෆෝන් එක unlock කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට MediaTek Dimensity 810 කියන chipset එක ලබා දීලා තින්නේ. ඉතින් මේක 5G supported chipset එකක්. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට ඕනම mid range game එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව handle කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක use කරනකොට අපිට frame drops, lagging issues වගේ දේවල් බලා ගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඉතින් ඒකත් එක්කම Android 11 එකේ යටතේ build වුණ MIUI 12.5 කියන OS එකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. අපි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ පිටිපස්ස බැලුමටම අපිට කැමරාස් 4ක් තියෙන විදිහ තමයි පේන්නේ. හැබැයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට පිටිපස්ස කැමරාස් විදිහට lenses දෙකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඒ කියන්නේ මෙගාපික්සල් 50ක main sensor එකත් එක්ක මෙගාපික්සල් 8ක ultra wide sensor එකක් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ පිටිපස්ස කැමරාස් විදිහට ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හරහා ගත්ත ෆොටෝස් ටිකක් තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තින්නේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ප්‍රයිස් රේන්ජ් එකට අපිට ඇවරේජ් මට්ටමක හොඳ ක්වොලිටි කැමරාවක් ලබා දීලා තිනවා. ඒ කියන්නේ noises වගේ දේවල් බලා ගන්න බැරි වෙන අවුලක් නැති ක්වොලිටි එකක ඒගොල්ලෝ ලබා දීලා තිනවා. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ 8 මෙගාපික්සල් ultra wide sensor එක හරහා ගත්ත ෆොටෝස් ටිකක් තමයි ඔයාලට දැන් බලා ගන්න පුළුවන් හැකියාවක් තින්නේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ultra wide sensor එකේ capture කරපු ෆොටෝස් ගැන කතා කරනකොට අපිට contrast level එක, dynamic range එක, noises වගේ දේවල් අවුලක් නැතුව බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවත් එක්කම හොඳ ඩීටේලින් ගතියකුත් මේ ultra wide photos වල අපිට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක හරහා අපි රෑ වෙලාවක ෆොටෝස් ගන්න අවස්ථාවේදී අපිට එච්චර හොඳ ක්වොලිටි එකක් බලා ගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒ කියන්නේ කලර්ස් ඩීටේලින් වගේ අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ රෑ වෙලාවේදී බලා ගන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් අපිට 1080p වීඩියෝ ෂූට් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ normal කැමරාව හරහා ගන්න වීඩියෝස් වලත් අපිට අවුලක් නැති ක්වොලිටි එකෙන් බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවත් එක්කම අපේ ultra wide sensor එක හරහා ගන්න වීඩියෝස් වලත් අපිට හොඳ dynamic range එකක්, colors වගේ දේවල් අවුලක් නැතුව බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ selfie කැමරාව ගැන කතා කරනකොට අපිට මෙගාපික්සල් 16ක sensor එකක් තමයි මේකේ front facing කැමරාව විදිහට ඒගොල්ලෝ ලබා දීලා තියෙන්නේ. ඒකත් එක්ක මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ battery setup එක ගැන කතා කරනකොට අපිට මිලිඇම්පියර් 5000ක බැටරියක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ ලබා දීලා තින්නේ. ඒ වගේ මේ බැටරිය charge කරන්න
33V fast charging support එකත් ඒගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ 33V fast charging support එක කරා අපිට බිඳුවේ ඉඳලා 100ට එහෙම නැත්නම් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක full charge කරන්න විනාඩි 59ක් ආසන්න වශයෙන් පැයක් වගේ කාලයක් ගත වෙනවා කියලා තමයි Poco company විසින් සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේ රිලීස් වෙච්ච ප්‍රයිස් එක ගැන කතා කරනකොට අපිට යූරෝ 230කට ආසන්න මුදලකට තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක රිලීස් වුනේ. ඉතින් අන්න ඒ මුදලම ශ්‍රී ලංකාවේ ප්‍රයිස් එකට කන්වර්ට් කරලා බලනකොට ආසන්න වශයෙන් 53000ක මුදලක් තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන මොකද හිතන්නේ? හිතන ඕන දේ පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක දවස් ගාණක් යූස් කරලා ෆුල් රිවිව් වීඩියෝ එකක් වලට ඕනද කියන එකත් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ වලට. වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, පුළුවන් අපේ channel subscribe කරන්න. එහෙනම් හමුමු තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින්. ඉති දෙපා මඩ තවගයි කුවේ වැස්ස වැටි පෙත දැපරි කුවේ